පින්වත්නි අපි මේ ධර්ම දේශනා මාලාවේ මේ දිනවල සාකච්ඡා කරන්නේ මරණ සතිය පිළිබඳව. මරණ සතිය පිළිබඳව සාකච්ඡා කරන මේ වැඩසටහනේ ධර්ම දේශනා 7ක් මේ වෙනකොට අපි මරණ සතිය සම්බන්ධයෙන් සාකච්ඡා කරලා තියෙනවා. අද 8 වෙනි දේශනාව තමයි සිදු කරන්න බලාපොරොත්තු වෙන්නේ. 7 වෙනි ධර්ම දේශනාව නිමා කරන්නට යෙදුනේ පබ්බතූපම සූත්‍රයේ යම් ප්‍රමාණයක් සාකච්ඡා කරලා. අපි එතන ඉඳලා අද ධර්ම දේශනාව ආරම්භ කරමු. අපේ බුදුරජාණන් වහන්සේ මේ කොසල් රජුරුව මුල් කරගෙන කරපු දේශනාවක් තමයි පබ්බතූපම සූත්‍රය. කොසල් රජුරුවන්ගෙන් බුදුරජාණන් වහන්සේ ඇහුවේ සිව් දිසාවෙන්ම මහ පර්වත 4ක් පෙරලි එන බව ඊටාම විශ්වාසවන්ත කටයුතු කෙනෙකුගෙන් දැනගත්තාම මොකද කරන්නේ? බේරෙන්න දුවන්න ආරක්ෂාවක් හොයන්න තැනක් නැහැ. අහස තරම් උස මහ පර්වත 4ක් හතර පැත්තෙන්ම පෙරලි එනවා. ඒ පර්වත පෙරලීගෙන එන පාරේ ගස් කොළන්, ගෙවල් දොරවල්, සත්තුන්ගේ ජීවිත සියල්ලම සුණු විසුණු වෙනවා. මොහොතින් මේ පර්වත අපි ඉන්න තැනටත් ලං වෙනවා. ඒ කියන්නේ ඒකාන්තයෙන්ම මරණය අපිටත් උරුමයි. ඒක දැනගෙන මොනවද කරන්නේ? රජුරෝ සඳහන් කරනවා ස්වාමීනි වෙනනම් කරන්න දෙයක් ඇත්තෙම නැහැ. ඒ පර්වත නවත්තන්න ක්‍රමයකුත් නැහැ. ඒ පර්වත වලට විරුද්ධව යුද්ධ ප්‍රකාශ කරන්න විදිහකුත් නැහැ. කරන්න තියෙන එකම දේ තමයි කුසල චර්යාවේ සමචර්යාවේ හැසිරෙන එක. පින් කරනවා හැරෙන්න වෙනනම් කරන්න දෙයක් නැහැ. රජුරෝ එහෙම සඳහන් කරාම අපේ භාග්‍යතුන් වහන්සේ පැහැදිලි කරලා දුන්න මහරජය ඒ පර්වත ඒ විදිහට පෙරලි එනවා වගේ අපි හොයාගෙන මරණය හැම වෙලාවෙම ළඟා වෙනවා. අහවල් වෙලාවට මං හොයාගෙන මරණය එන්නේ නැහැ කියලා කියන්න වෙලාවක් නැහැ. රාත්‍රියටත් එනවා, උදේට, දවල්ට මේ ඕනෑම වෙලාවක මරණය මං හොයාගෙන ඉන්නවා. අමුතුවෙන් ඈත ඉඳලා එනව නෙමෙයි. මරණය අපි එක්කම තියෙනවා. උපදිනකොටම අපි මරණයත් එක්කම තමයි ඉපදිලා තියෙන්නේ. මරණයත් එක්කම ඉපදුනා. මේ දැනුත් මරණයත් එක්කම ජීවත් වෙනවා. නමුත් කොයි වෙලාවෙ මරාගනීද කියන එක විතරයි අපි දන්නේ නැත්තේ. ඒකාන්තයෙන් මරණ බව දන්නේ. එහෙනම් අර පුරුෂෝ රජ්ජුරුවන්ට කරපු ප්‍රකාශයට වඩා හරි විශ්වාසයි බුදුරජාණන් වහන්සේගේ ප්‍රකාශය. ඒ පුරුෂෝ රජ්ජුරුවන්ට සඳහන් කළේ පර්වත 4ක් එනවා කියලා. බුදුරජාණන් වහන්සේ අපිට පෙන්වුවේ ඕනෑම මොහොතක ජීවිතේ මරණයෙන් කෙරවල වෙනවා කියලා. එහෙනම් අපි මොනවද කරන්න ඕනේ? අපිත් කරන්න ඕනේ කුසල චර්යාවේ සමචර්යාවේ හැසිරෙන එකම තමයි. ජීවිතයේ කුසලයෙන් පෝෂණය කරන එකමයි අවස්ථාව ලද හැම මොහොතකම කරන්න ඕනේ. අවස්ථාව අරගෙන හැම වෙලාවෙම කරන්න ඕනේ. ඒ නිසා මේ කරුණු කාරණා රජුරවන්ට පැහැදිලි කළා. රජුරව සඳහන් කළා ස්වාමීනි මරණයෙන් බේරෙන්න ක්‍රමයක් නැහැ. යුද්ධ කරන්න ආපු අයකින් බේරෙන්න පුළුවන්. නමුත් මාරයත් එක්ක යුද්ධ කරන්නත් බෑ. මාරයට ධනෙ දෙන්නත් බෑ. මාරයට අල්ලස් දෙන්නත් බෑ. කිසිම ක්‍රමයකින් බේරෙන්න විදිහක් නැති නිසා අපිට මරණයට යටත් වෙන්නම සිද්ධ වෙනවා. ඒ නිසා සඳහන් කළා යෝ ධම්මචාරී කායේන වාචා උදචේතසා යමෙක් ධර්මෙහි හැසිරෙනවා නම් කයෙන් වචනයෙන් සිතෙන් ඉදේවතං පසංසන්ති පච්ච සග්ගේ ප්‍රමෝදති මේ ලෝකයේ ප්‍රශංසා කරනු ලබනවා පරලෝකයේ අතිශයින්ම සතුටු වෙනවා. පරලෝකෙදීත් ප්‍රශංසා හම්බ වෙනවා කියලා
භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා. මෙලවත් ප්‍රශංසාවට භාජනය වෙනවා, පරලොවත් ප්‍රශංසාවට භාජනය වෙනවා. ඊළඟට භාග්‍යතුන් වහන්සේ පැහැදිලි කරනවා අන්න ඒ නිසාම හැම කෙනෙක්ම මරණය එනතුරු බලාගෙන නොඉඳ තම තමන්ගේ කටයුතු මනාව සම්පූර්ණ කරගත්ත පුජ්‍යලයා හැම වෙලාවෙම ජයග්‍රහණය ලැබුවා කියලා. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධාන ශාසන. සබ්බ පාපස්ස අකරණං හැම වෙලාවෙම වැරදි ක්‍රියාකලාපයන්ගෙන් අකුසල කර්මයන්ගෙන් වළකින්නම කටයුතු කරන්න. කුසලස්ස උපසම්පදා නොපමාවම කුසල් සම්පාදනය කරන්න ඕනේ. සචිත්ත පරියෝදපනං තමන්ගේ හිත හැම වෙලාවෙම පාලනය කරගෙන අකුසලයෙන් වළක්වාගෙන කුසලයට යොමු කරන්න ඕනේ. ඒතං බුද්ධාන ශාසන. ඒක තමයි බුදුවරුන්ගේ දේශනාව, අනුශාසනාව. ඒතං බුද්ධාන ශාසන. අපි සමහර වෙලාවට මේක අහන්නේ ඒතං බුද්ධානු ශාසනං කියලා. බුදුවරුන්ගේ තියෙන්නේ පැනවීමක්, ආඥාවක්. බුද්ධානු ශාසනං නෙමෙයි, බුද්ධාන ශාසනං කියලා නිවැරදි වෙන්න ඕනේ. මනාව ජීවිතයේ ප්‍රඥාවන්ත කරගන්න කුසල ධර්මයන්හි පිහිටවන්න අපිට පුදුම විදිහට උපකාරී වෙනවා බණ අහන එක. අපේ එදිනෙදා හැසිරීම පුදුම විදිහට නිවැරදි කරනවා. අපි කරන හැම පින්කමක්ම නිවැරදි කරනවා ධර්ම ශ්‍රවණය තුළින්. අපි හිතාගෙන ඉන්නවා අපි පින්කම් කරන්න හුඟක් දන්නවා කියලා. නමුත් මනාව ධර්මයේ ශ්‍රවණය කරනකොට, මනාව ධර්මයේ ප්‍රගුණ කරනකොට අපිට තේරෙනවා අපි කරපු පින්කම් වල අඩුපාඩු හුඟක් තිබුණා කියලා. සමහර වෙලාවට මේ පින්කම් කරලා තියෙන ලක්ෂ ගණන් කෝටි ගණන් වියදම් කරලා පස්සේ දැනගත්තාම අඩුපාඩු තිබ්බා කියලා හරියට දුක හිතෙනවා. පසුතැවෙනවා. ආන් එහෙම දුකක් පසුතැවීමක් නැතුව හිතන හැම මොහොතකම ප්‍රීතියක් සතුටක් ඉපිලෙන විදිහට පින්කම් සම්පූර්ණ කරන්න මනාව බණ අහලා කරුණු දැනගන්න එක හරි වටිනවා. භාග්‍යතුන් වහන්සේ පැහැදිලි කරන එක තැනක සඳහන් කළේ යමෙක් මනාව ධර්ම ශ්‍රවණය කරන්නේ නැත්නම් හරියට නිකන් වැඩුණ ගොනෙක් වගේ කියලා. ධර්මයේ දන්නේ. මන්සානි තස්ස වඩ්ඩಂತಿ. දවසින් දවස කාලා බීලා ආහාරය නිසා මස් ගොඩ නම් වැවිලා තියෙනවා. ප්‍රඥාව නැහැ. පඤ්ඤා තස්සන වඩ්ඩති. ප්‍රඥාව වැඩිලා නැහැ. ගොනෙක් වගේ මස් විතරයි තියෙන්නේ. ආන් ඒ නිසා ධර්ම ශ්‍රවණය කරාම ඔහුගේ ප්‍රඥාව හොඳට වැඩෙනවා. පින්නතුනි මෙතන සඳහන් කරේ මේ නිරන්තරයෙන් කුසල් රැස් කර බුදුරජාණන් වහන්සේගේ අනුශාසනාවට අනුව ජීවිතය පෝෂණය කරන්න කියලා. එවන් පුද්ගලයා මරණයට කොහොමවත් බය නැති කෙනෙක්. බුදුරජාණන් වහන්සේ මේ මරණ සතිය දියුණු කරන්න බලාපොරොත්තු වෙන පුද්ගලයන්ට නිවැරදිව මරණානුස්සතිය සම්පූර්ණ කරගන්න හැටි මනාව පැහැදිලි කරලා තියෙනවා. අපි මේ ධර්මදේශනා මාලාවේ සාකච්ඡා කරන්නේ විශේෂයෙන් අපි මුලින් සිහිපත් කළා විසුද්ධි මාර්ගයේ සඳහන් වෙන කොටසත් ත්‍රිපිටකයේ ඇතැම් සූත්‍රවල තියෙන තවත් කොටසුත් එකතු කරගෙන තමයි මේ මරණ සතිය ගැන සාකච්ඡා කරන්නේ. එහෙමනම් මරණ සතිය, මරණානුස්සති භාවනාව වඩන්න බලාපොරොත්තු වෙන කෙනෙකුට ඒක හරියටම සම්පූර්ණ කරන්නේ කොහොමද කියන එක භාග්‍යතුන් වහන්සේගේ දේශනාවේ තියෙන හැටි මේ සාකච්ඡා කරන්නේ. විශේෂයෙන් සඳහන් කළා කරුණු 8ක් භාග්‍යතුන් වහන්සේ පෙන්නනවා. මරණ සතිය වඩන කරුණු 8ක් පිළිබඳව දේශනා කරනවා. කරුණු 8ක් ඔස්සේ ප්‍රගුණ කරන්න පුළුවන් මේ මරණ සතිය. පළවෙනි කාරණාව වදක පච්චුපට්ඨානය. දෙවෙනි කාරණාව සම්පatti විපත්තිය.
මේ කරුණු දෙකම අපි සාකච්ඡා කරලා තියෙන්නේ. මේ දැන් අවසාන කරන්නට යෙදුනේ දෙවෙනි කාරණාව සම්පatti විපත්තිය කියන 1යි 2යි මේ වෙනකොට අපි සාකච්ඡා කළා. තුන්වෙනි කාරණාව උපසංහරණය. හතරවෙනි කාරණාව කාය බහු සාධාරණතාවය. පස්වෙනි කාරණාව ආයු උබ්බරය. හයවෙනි කාරණාව අනිමිත්තය. හත්වෙනි කාරණාව අද්දාන පරිච්ඡේදය. අටවෙනි කාරණාව කන පරිත්තය. මේ තමයි මරණ සතිය වඩන්න තියෙන ආකාර 8. දැන් මෙහෙම නම් වශයෙන් සඳහන් කරාම මේ දේශනාව අහන පින්නතුන්ට ඔක තේරෙන්නේ නැහැ. ඒ නිසා මේ එක නමකින් සඳහන් කළේ මොන වාගේ කාරණාවක්ද කියන එක අපි විස්තරාත්මකව ටිකක් සාකච්ඡා කරමු. තුන්වෙනි කාරණාව තමයි උපසංහරණය කියලා අපි සඳහන් කළේ. 1යි 2යි කලින් කතා කළා කියලා සිහිපත් කළානේ. එහෙනම් මෙතන උපසංහරණය කියලා කියන්නේ තමන්ව සමාන කරලා බලනවා. තමන්ව සමාන කරනවා කියලා කියන්නේ සඳහන් කළා පරේහි සද්දින් අනුන් සමග තමන්ව සමාන කරලා බලන. මොකක් වෙනුවෙන්ද? මරණය නිසා. අහවල් කෙනත් මැරුණා නම් මමත් මැරෙනවා. අහවල් විදිහට හිටපු අයත් මැරුණා නම් මමත් මැරෙනවා. ධනය තිබුණ අය මැරුණා. බලය තිබුණ අය මැරුණා. ගුණය තිබුණ අය මැරුණා. මේ ආදි වශයෙන් සමාන කරලා බලනවා. ඒ අයත් මැරුණා නම් මමත් මැරෙනවා කියන කාරණාවයි මෙතන මේ උපසංහරණය කියලා සඳහන් කළේ. පරේහි සද්දින් අනුන් සමග සමාන කරලා බලනවා. ආන්ගේ අනුන් සමග සමාන කරලා බලනවා කියන කාරණාව ආකාර 7කින් බුදුරජාණන් වහන්සේ අනුන් පිළිබඳව කරුණු සඳහන් කරනවා සමාන කරලා බලන්න. ඒ කොහොමද? අනුන්ගේ මරණයත් තමන්ගේ මරණයත් සිදුවිය හැකි ආකාරයේ පිළිබඳව සමාන කරලා ගලපලා බලන්න කියලා. එතන සමාන කරලා ගලපනවා කියවට පින්නතේ තියෙන උසස් බව. මම ගාවේ ඉඳලා මට වඩා මේ විදිහට උසස් අයත් මැරිලා තියෙනවා. එතකොට ඒ අයට වඩා මම ඉන්නේ පහළින්. මට වඩා උසස් අයත් මැරුණා නම් මමත් අනිවාර්යයෙන්ම මැරෙනවා කියන කාරණාවයි මෙතන සඳහන් කළේ. ආන්ගේ සමානව ගලපලා බලන කාරණාව යටතේ මට ගලපන්න ආකාර 7ක් පැහැදිලි කරලා තියෙනවා. ඒ 7 පළවෙනි එක තමයි යස මහත්තතු. මෙතන යස මහත්තතු කියලා කියන්නේ පිරිවර සහ යසශ්‍රීය මහත් පුද්ගලයන් සමග සංසන්දනය කරලා බලනවා. පිරිවර සහ යසශ්‍රීය ඇති පුද්ගලයෝ. දෙවැනි කාරණාව පුඤ්ඤ මහත්තතු. බොහෝසේ මහා පුණ්‍යවන්ත පුද්ගලයෝ. ඒ අයත් එක්ක සමාන කරලා බලනවා මගේ මරණය. තුන්වෙනිව තාව මහත්තතු. ශරීරයේ බලය අතිශයින්ම වැඩි යෝධ පුද්ගලයන් සමග සංසන්දනය කරලා බලනවා. මට වඩා හුඟා කාය බලය වැඩි. ඒ අය මැරිලා නම් මම මැරෙනවා කියන එක ආපහු හිතන්න දෙයක් නෙමෙයි. හතරවෙනි කාරණාව ඉද්දි මහත්තතු. මහා 이르දිවන්තයෝ මැරිලා. 이르දිවන්තයෝ මැරුණා නම් අහසින් ගියා, පොළොව යටින් ගියා, සාගරේ කිමුදුනා, ගස්ගල් පරුවර අතරින් ගමන් කළා. එහෙම අය ළඟටත් මරණය ආවා නම් මම කවුද? එහෙම ගලපලා බලන්න කිව්වා. පස්වෙනි කාරණාව පඤ්ඤා මහත්තතු. මේ ලෝකේ ජීවත් වුණ මහා ප්‍රඥාවන්තයෝ. ඒ අයට ඒ ප්‍රඥාව පාවිච්චි කරලා මායාවෙන් ගැලවෙන්න ක්‍රමයක් තිබ්බේ නෑ. එහෙමනම් ඒ තරම් ප්‍රඥාවක් නැති මට කොහොමද ගැලවෙන්න බෑ. හයවෙනි කාරණාව පච්චේක බුද්ධතු. ලෞතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ ළඟට මේ ලෝකේ පහළ වෙච්ච අති විශිෂ්ටතම උතුමාණන් වහන්සේ තමයි පසේ බුදුරජාණන් වහන්සේ කියලා කියන්නේ. උන්වහන්සේත් පිරිනිවන් පෑවා. එහෙනම් මම කවුද? හත්වෙනි කාරණාව සම්මා සම්බුද්ධතු.
සම්මා සම්බුදුරජාණන් වහන්සේත් පිරිනිවන් පෑවනම් මම කවුද? මේ විදිහට ක්‍රමක්‍රමයෙන් ලාබාල තැන ඉඳලා උසස්ම තැනට එනකන් ගලපලා බලනවා. ඒකයි මං කිව්වේ මේ ගැළපීම කියලා කීවට එන්න උසස් බවක් තමයි එතන තියෙන්නේ. එහෙනම් අපි මෙතන සඳහන් කරපු පළවෙනි කාරණාව තමයි පින්වතුනි මේ බොහෝම යසස්ශ්‍රීය තිබිච්ච අය යස මහත්තු ඒ අයත් මරණයටපත් වුණා. අපි පළවෙනි කාරණාවේ ඉඳලා විස්තරාත්මකව සාකච්ඡා කරමු. මේ වාගේ ආකාර 7කින් තමන්ගේ මරණය ගැන හිතන්න කියලා භාග්‍යතුන් වහන්සේ දේශනා කළා. මේ මරණය මහ පිරිවර සහිත පුද්ගලයන්ට ධනය බලය ශක්තිය තිබිච්ච ඕනෑම පුද්ගලයෙක් ළඟට ආව කියලා සඳහන් කළා. මෙතන සඳහන් කරනවා විශේෂයෙන් මේ ලෝකේ පහළ වෙච්ච සක්විති රජවරු පිළිබඳව මහා සම්මත මහා මන්ධාතු මහා සුදස්සන ආදී සක්විති රජවරු. ඒ සක්විති රජවරුත් සියලු දෙනාම මැරුණා. කොහොම බලය තිබුණ අයද කොහොම ධනය තිබුණ අයද කොහොම ශක්තිය තිබුණ අයද මේ මහා කල්පයේ ඉපදිච්ච මහා පුණ්‍යවන්තයා. අපි පින්නතුන් අහලා ඇති මහා සම්මත රජුරු කියලා. කාටද මේ මහා සම්මත රජුරු කියලා කියන්නේ? මහා කල්පය විනාශ වෙලා නැවත ඉස්සරලාම මිනිස් වාසයක් ඇති වෙන හැටි. මහා කල්ප විනාශය පිළිබඳව විශේෂයෙන් තොරතුරු අග්ගඤ්ඤාදී සූත්‍රවල තියෙනවා. සප්ත සූර්යෝද්ගමන ආදී සූත්‍ර වලින් අපි අහලා තියෙනවා මහා කල්පයේ විනාශ වෙනකොට ඉරවල් 7ක් පායනවා කියලා. මහ පොළොව ගස්ගල් පර්වත සියල්ලම ගිනි ගන්නවා. මහා සාගරයේ අබ පියල්ලකට ගන්න තරම්වත් ජලය නැතු වෙනවා. අන්තිමට සම්පූර්ණ ඉර හඳ පවා නැතු වෙනවා. තනිකරම අඳුරු ගෝලයක් අති දීර්ඝ කාලයක්. නැවත ක්‍රමක්‍රමයෙන් මේ ජලය අඩු වෙන කාලයක් කියන මේක සම්පූර්ණ ජල ගෝලයක් බවට පත් වෙනවා. ආබස්සර බ්‍රහ්ම ලෝකෙින් සඳහන් කරන්නේ කල්ප විනාශයේදී දිව්‍ය ලෝක පවා විනාශ වෙනවා කියලා. ආබස්සර කියන බ්‍රහ්ම ලෝකෙින් කාලයාගේ ඇවෑමෙන් බ්‍රහ්ම රාජ්‍යයක් මේ ලෝකෙට එනවා. ආන් ඉස්සරලාම ආබස්සර බ්‍රහ්ම ලෝකෙන් පිට වෙලා එන බ්‍රහ්ම රාජ්‍යය තමයි මේ මහමත රජුරෝ බවට පත් වෙන්නේ. ඒ අය ආහාර අනුභව කරන්නේ නැහැ බඹලුවින් එනකොට. ආහාර අනුභව කරන්නේ නැති නිසා ප්‍රීතිය භුක්ති විඳින නිසා ප්‍රීතිය භක්ෂණය කරන අය එහෙම නැත්නම් ප්‍රීති බක්කෝ කියලා නමක් තියෙනවා. ප්‍රීතිය තමයි ආහාරය. මේ ලෝකේ අඳුරු ඊර හඳක් නැහැ. නමුත් ඒගොල්ලන්ගේ ශරීරයෙන් විහිදෙන කාන්තියක් තියෙනවා. ඒ නිසා ලොකු ප්‍රදේශයකට එළිය වැටෙනවා. තමන්ගේ ඇඟෙන්ම ආලෝකයේ තියෙන නිසා ඒ ඇයට සොයන් ප්‍රභා කියලා හැඳින්වුවා. මේ ජලගෝලයේ වටේ ඒ අය ඇවිල්ලා ස්පර්ශ කරන්නේ නැතුව උඩින් හැමතැනම කැරකෙනවා. එක්කෙනෙක් එනවා ඊළඟට තව එක්කෙනෙක් එනවා ඊළඟට තව කෙනෙක් එනවා. එහෙම ඇවිල්ලා මේ අය මේ ජලගෝලයේ ඇසුරු කරගෙන හැසිරෙනකොට ක්‍රමයෙන් මේ ජලය බැහැලා යනවා. ආන්ගේ ආපු අය කාලයක් යනකොට මේ බ්‍රහ්ම රාජයෝනේ මේ අයගෙන් එක බ්‍රහ්ම රාජයෙකුට තණ්හා සිතක් ඇති වෙනවා. දැන් වතුර බැහැලා ගිහිල්ලා රස පොළව ඉතුරු වෙලා කිරි හට්ටියක් වගේ. හරි සුවඳයි. ඒ සුවඳ දරන්න බැරි තරම් සුවඳක්. ආන් ඒ හින්දා එක්කෙනෙකුට හිතෙනවා මේක රසයිද කියලා බලන්න ඕනේ. දැන් මේගොල්ලෝ බඩගිනියෙන්නේ නැති જાතියක්. ඒ නිසා ඇඟිල්ලෙන් ස්පර්ශ කරලා දිවේ ගාලා බලනවා. හරිම රසයි. දැන් මෙයාට රස තෘෂ්ණාව ඇති වුණා. දැන් තෘෂ්ණාව නිසා මෙයා ටික කඩ කන්න පටන් ගත්තා. එයා කන්න පටන් ගන්නවා දැක්කහම තව කෙනෙක් කන්න ගන්නවා. එහෙම දැන් මේගොල්ලෝ මේක කන්න පටන් ගන්නවා. හැබැයි ඒගොල්ලෝ කන්න පටන් ගන්නකොට මේක වේගෙන් දිය වෙන්න පටන් ගන්නවා.
ඊට පස්සේ ඒ කිරිහට්ටිය වාගේ මිදිලා තිබිච්ච ස්වභාවය නැතුව යනවා. හැබැයි දැන් කණ්ඩ පටන් ගන්නකොට බඩගිනි එන්න පටන් ගන්නවා. ඒ හින්දා දැන් කෑමට දෙයක් නැතුව යනවා. ඊට පස්සේ මේ පහ පොළවේ හැදෙනවා හතු జాතියක්. බිම් පපඩම්, භූමි පප්පටක කියලා කියන්නේ. ඒව අනුභව කළා. ඊට පස්සේ බදාලතා කියලා වැල් වර්ගයක් හැදුනා. ඒ වැල් අනුභව කළා. දැන් මේ වෙනකොට ඒගොල්ලන්ගේ අර ප්‍රභාව නැතුව ගිහිල්ලා. කොහොම හරි ඊට හඳ පහළ වෙනවා. ඒක දීර්ඝ විස්තරයක් අග්ගඤ්ඤ සූත්‍රයේ තියෙනවා. ඊට පස්සේ තමයි ලෝකේ හැල්වි පහළ වෙන්නේ. උදේට ගිහිල්ලා කඩාගෙන එනවා, අනුභව කරනවා. හවසට ගියහම ඒ පඳුරේ ආපහු අනුභව කරන්න වී තියෙනවා. ඒ වගේ 10 නැහැ. එලිම් හාල් තියෙනවා. උයන්න දෙයක් නැහැ, කඩාගෙන අනුභව කරන්නයි තියෙන්නේ. මෙහෙමත් කාලයක් ගත වුණා. මේ කාලේ මෙහෙම ගත වෙනකොට ස්ත්‍රී පුරුෂ ભેදය ඇති වෙන්න පටන් ගන්නවා. ඊළඟට මේ අය කම්මැලි වෙන්න පටන් ගත්තා. උදේටත් ගිහිල්ලා හැල් කඩන්න ඕනේ, දවල්ටත් ගිහිල්ලා කඩා ගන්න ඕනේ, හවසටත් ගිහිල්ලා කඩා ගන්න ඕනේ. ඒ හින්දා උදේට ගිහිල්ලා දවල්ටයි හවසටයි ඇති වෙන්න කඩාගෙන ආවා. හැබැයි ගෙනල්ලා රැස් කරන්න පටන් ගත්තාම ඒ කඩාපු පඳුරු වල ආයෙ හැදෙන්නේ නැහැ. මෙතෙක් කඩනකොට හැදුනා, අරන් එන්න පටන් ගත්තාම හැදෙන්නේ නැහැ. දැන් මෙයාගේ කම්මැලිකම දැකලා අනික් කට්ටියත් කඩාගෙන යනවා. දැන් මෙහෙම හැල් වඳ වෙන්න ගන්නවා. ආන් ඒ හින්දා මේ අය බැලුවා දැන් එහෙම වුණොත් කෑමට නැතුව යනවා. ඒ නිසා වැටකොටු දාගත්තා. මගේ කියලා. තමන්ගේ එක ඉවර වෙච්චාම අනුන්ගේ එකෙන් හොරට කැඩුවා. ලෝකෙ ඉස්සරලම ඇති වුණා හොරකම. දැන් මේ හොරකම් කරන අයට දඬුවම් කරන්න කෙනෙක් ඕනේ. ආන් ඒ නිසා සියලු දෙනාම එකතු වෙලා රජෙක් පත් කරගත්තා. හැමෝගෙම කැමැත්තෙන් පත් කරපු රජුරවන්ට කීවේ මහා සම්මත කියලා. එහෙනම් කල්පයේ පහළ වෙච්ච පළවෙනිම පුණ්‍යවන්තයා. ඉස්සරලාම ආබස්සර බඹලුවින් මෙහාට ආපු කෙනා. ඒ ඉස්සරලම ආපු බ්‍රහ්ම රාජයා තමයි මහා සම්මත නමින් රජ කරගන්නේ. දීර්ඝායුෂ. සඳහන් කරනවා ඒ වෙන කවුරුවත් නෙමෙයි එදත් මහා සම්මත අපේ බුදුරජාණන් වහන්සේමයි කියලා. මේ මහා කල්පේ පටන් ගන්නකොට කකුසඳ, කෝණාගම, කාශ්‍යප, ගෞතම සහ මෛත්‍රී සම්මා සම්බුදුරජාණන් වහන්සේ අනාගතේ පහළ වෙනවා. මේ මහා බෝධිසත්වවරු පාරමිතා බොහෝසේ පුරලා අවසానයි. බොහෝසේ පුරලා අවසానයි. එතකොට 5 දෙනෙක් ඉන්නකොට මහා සම්මත රජු බවට පත් වෙන්න තරම් ඒ සියලු දෙනාටම වඩා මහ පිනක් අපේ මහ බෝසතාණන් වහන්සේට තිබුණා කියන කාරණාවයි මේ සඳහන් කරන්නේ. අපි මේ අවස්ථාවට ගැලපෙන්න මේ ටික අරගත්ත මිසක් ඊටාම විචිත්‍ර විස්තරයක් මේ කාරණාව සම්බන්ධයෙන් මේ කල්පයේ ආරම්භය පිළිබඳව පැහැදිලි කරලා තියෙනවා. නමුත් ඒ තරම් මහ පුණ්‍යවන්තයි අසමානකම් තියෙනවා. අසමානකම් තියෙනවා කියලා සඳහන් කරාම බුදුරජාණන් වහන්සේලා ඇතැම් කාරණා වලින් අසමානයි. ශරීර ප්‍රමාණයෙන් අසමානයි. ආයු ප්‍රමාණයෙන් අසමානයි. සමහර වෙලාවට ශරීරයෙන් විහිදුන කාන්තියෙන් බුද්ධ රශ්මියේ ස්වභාවයෙන් අසමානයි. මේ වාගේ අසමාන ස්වභාවයවල් බුදුවරු අතර තියෙනවා. අතීතයේ පහළ වුණ එක බුදුරජාණන් වහන්සේ නමක් පදුමුත්තර භාග්‍යතුන් වහන්සේ 58 රියනක් උසයි කියලා සඳහන් කරනවා. අපේ බුදුරජාණන් වහන්සේගේ උස බුද්ධ වංශ අට කතාවේ සඳහන් කරන්නේ රියන් 18ක් උසයි කියලා. බුද්ධ වංශ අට කතාවේමයි සඳහන් කරන්නේ පදුමුත්තර භාග්‍යතුන් වහන්සේ 58 රියනක් උසයි කියලා. මෛත්‍රී භාග්‍යතුන් වහන්සේ ඊටත් වඩා බොහෝසේ උසයි. ඒ වාගේ ශරීර ප්‍රමාණයේ වෙනස්කම් තියෙනවා. බුද්ධ රශ්මිය විහිදෙන ප්‍රමාණයේ වෙනස්කම් තියෙනවා. මංගල භාග්‍යතුන් වහන්සේ ලෝකේ පහළ වුණ කාලේ 10000ක් සක්වලට කරවල වැටුනේ නැහැ කියලා සඳහන් කරන්නේ. 10000ක් සක්වල කියලා කියන්නේ
සක්වලක් කියලා කියන්නේ ලෝක 31ක්. බ්‍රහ්ම ලෝක 20ක් තියෙනවා. දිව්‍ය ලෝක 6ක් තියෙනවා. අපායවල 4ක් තියෙනවා. මනුස්ස ලෝක 1ක් තියෙනවා. එක ඉරයි, එක හඳයි, එක සක්වලකට පායන්නේ. එතකොට 10000ක් සක්වල කියලා කියන්නේ ඉරවල් 10000ක්, හඳවල් 10000ක් පායන ප්‍රදේශය. මේ ප්‍රදේශයට මංගල භාග්‍යතුන් වහන්සේ බුදු වුණාට පස්සේ කරවල වැටුන්නේ නැහැ කියලායි කියන්නේ. රැ වුණේ නැහැ කියලා කියන්නේ. ඒ කියන්නේ හැබෑවටම හිරු බැස්සේ නැහැ කියන එකද? නෑ, ඒ 10000ක් සූර්යෝ හැමෝම බහින වෙලාවට බැහැලා ගියා. නමුත් ලෝකෙට අඳුර වැටෙන්නේ නැත්තේ භාග්‍යතුන් වහන්සේගේ ශරීරයෙන් විහිදෙන බුද්ධ රශ්මිය ඒ තරම්ම ප්‍රබල නිසා. සක්වලවල් 10000ක් එළිය කරනවා. එතකොට මිනිස්සු කොහොමද රෑදවල් හඳුනගත්තේ? සඳහන් කරනවා මල් පිපෙනකොට රෑදවල් හඳුනගත්ත කියලා. සමහර මල් ඉර පායනකොට පිපෙනවා. සමහර මල් ඉර බැහැලා යනකොට පිපෙනවා. අදත් ওই පිච්ච මල් වාගේ සමහර වර්ග රෑටයි පිපෙන්නේ. සමහර මල් උදේ පිපෙනවා. මේ මල් පිපෙන එකෙන් මිනිස්සු දැනගත්තා දැන් හිරු නගිනවා, දැන් හිරු බහිනවා කියලා. කුරුල්ලෝ කෑ ගහන හැටි වෙනස්. හිර පායනකොට කෑ ගහන කුරුල්ලෝ හිරු බහිනකොට ඊට වඩා වෙනස් විදිහට කෑ ගහනවා. ඒකෙන් මිනිස්සු දැනගත්තා දැන් ඉර පායලා, දැන් ඉර බැහැලා කියලා. අපිට වගේ කරවල වෙලා නම් රෑ වෙලා එළි වුණා කියලා කතාවක් නැහැ. පාරමිතා පුරන කාලේ කරපු විශේෂ පින්කම් වල සුවිශේෂී ආනිසංස වෙනම විපාක දෙන හැටි. හැම බුදුරජාණන් වහන්සේ නමකටම මේ 10000ක් සක්වලට නමුත් පැතිරෙන්න ආලෝකය පතුරවන්න පුළුවන්. ඒක අහවල් බුදුරජාණන් වහන්සේට බැහැ කියලා නෑ. හැබැයි අදිෂ්ඨාන කරන්න ඕනේ. මංගල බුදුරජාණන් වහන්සේට අදිෂ්ඨානයක් අවශ්‍ය නෑ. નિરાයාසයෙන්ම පැතිරෙනවා. සංසාරේ කරගත්ත පහම් පින්කමක මහ කුසල ශක්තියක්. ඒක ලෞතර බුදුරජාණන් වහන්සේ නමකගේ සරුවඥ ධාතුන් වහන්සේලා වැඩ ඉන්න චෛත්‍ය රාජානන් වහන්සේ දැකලා ජීවිත පූජාවක් කරන්න හිතුණා. පහම් පූජාවක් එක්ක. හොඳට නාගෙන ඇවිල්ලා අලුත් ඇඳුම් ගත දවටගෙන මුළු ශරීරෙම තෙලෙන් පොඟවගෙන ශරීරයට ගිනි දල්වගෙන බුදුරජාණන් වහන්සේ උදෙසා මගේ ශරීරයේ දැවෙන ආලෝකය ආලෝක පූජාවක් වේවා කියලා චෛත්‍ය රාජයා ප්‍රදක්ෂිනා කළා. සඳහන් කරනවා රෝම කූපයකටවත් හානියක් වුණේ නැහැ කියලා. ආන් එහෙම ජීවිතේ අත්හැරිය බුදුරජාණන් වහන්සේ වෙන්නේ. ගින්දරෙන් පිච්චෙන වේදනාව අත්හැරිය බුදුරජාණන් වහන්සේ වෙන්නේ. ඒ කියන්නේ මම දෙවි දෙවෙන දුක භාග්‍යතුන් වහන්සේ නිසා දුකක් නෙමෙයි කියලා හිතුවා. ආන් ඒ කරපු කැපකිරීම තමයි මේ තරම් බුද්ධ රශ්මියක් විහිදෙන්න හේතු වෙන එක කරුණක්. තවත් ඒ වගේ කරුණු තියෙනවා. එහෙනම් ලෞතර බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් ජීවිතේ පූජා කළත් පාඩුවක් නෙමෙයි අපිට වෙන්නේ. දිවි හිමියෙන් කියලා භාග්‍යතුන් වහන්සේ ළඟ අපි පොරොන්දු වෙන්නේ නිසා. හරියට මේ පොරොන්දු ආරක්ෂා කරන්න පුළුවන් නම් මේ සංසාරේ අපි මොනතරම් සුවපත් පුද්ගලයෝ බවට පත් වෙනවද? පදුමුත්තර බුදුරජාණන් වහන්සේ ගිහිගේ අබිනිෂ්ක්‍රමණය කළාද? හෙට එළි වෙනකොට ලෞතර බුදු වෙනවා. එක දවසයි බුද්ධත්වයට ගත වෙන්නේ. සෑම බුදුරජාණන් වහන්සේ නමක්ම ලෞතර බුද්ධත්වයේ ලැබුවට පස්සේ වජ්‍රාසනයේ මත දවස් 7ක් එක දිගට වැඩ ඉන්නවා. ඒක හැම බුදුරජාණන් වහන්සේටම සාධාරණයි. හේතුව මේ වජ්‍රාසනය තමයි මේ ලෝකේ පහළ වෙන අති සුවිශේෂීම ආසනය. වජ්‍ර කියලා කියන්නේ දියමන්ති වලට. මාණික්‍යමය ආසනය. බුදුරජාණන් වහන්සේගේ ශරීර ප්‍රමාණය හැටියට මේ ආසනයේ ප්‍රමාණය වෙනස් වෙනවා. මෙවන් ආසනයක් මත මහ බෝසතාණන් වහන්සේ හැර වෙන කාටවත් වැඩ ඉන්න බෑ. ඒ සුදුසු වෙලාවට මහ පොළොවේ නාභිය පලාගෙන මේ ආසනය මතුවේ. වෙන කවුරුවත් වෙනුවෙන් මතුවෙන්නේ නැහැ. සුදුසු පාරමිතා පුරලා ඉවර කරලා ඉන්න ඕනේ. මොකද්ද මේ මහ පොළොවේ නාභිය කියලා කියන්නේ?
මහා කල්පයේ ඇති වෙලා ලෝකේ විනාශ වෙනකොට මහා කල්පයේ විනාශ වෙන්න යනකොට අන්තිමටම විනාශ වෙන තැන. ඒ තමයි මේ මහ පොළොවේ ශක්තිමත්ම තැන. නැවත සක්වල හට ගන්නකොට මුලින්ම මතුවෙන තැන. අන්තිමටම වෙනසෙන තැන මුලින්ම හට ගන්න තැන. එතන තමයි මහ පොළොවේ නාභිය ශක්තිමත් තැන. අපි ජීවත් වෙන ලෝකේ එතන කොතන වෙන්න ඇද්ද? ධර්මයේ සඳහන් කරනවා ඒ වෙන කිසි තැනක් නෙමෙයි ගයාවේ බෝධින් වහන්සේ පිහිටලා තියෙන්නේ ඒ නාභි මණ්ඩලයේ මතයි කියලා. විශ්වයේ පහළ වුණාද යම් තාක් බුදුරජාණන් වහන්සේලා උන්වහන්සේලා සියලු දෙනාම බුද්ධත්වයේ ලබන්නේ එතනයි. අනාගතේ පහළ වෙනවද යම් තාක් ප්‍රමාණයක් සියලු දෙනාම බුදු වෙන්නේ එතනයි. මොකද හැම බෝධිසත්වයන් වහන්සේ නමක්ම ලෞතර බුද්ධත්වයේ ලබන්නේ සමාධීන් කෝටි ලක්ෂ 24කට සමවදිනවා. සමාධීන් කෝටි ලක්ෂ 24ක් කියලා කියහම මේ කෝටි ලක්ෂ 24ක් සමාධීන්ට සමවදින්න මාස ගාණක් ගත කරනවාද? සුළු කාලයක් තුල ඊටාම වේගෙන් සමවදිනවා. සඳහන් කරනවා ඒ සමාධීන්ට සමවදින වේගය කොයිතරම්ද මේ මහ පොළොවේ වෙන තැනක උත්සාහ කළොත් ලෝකය විනාශ වෙනවා කියලා. ආන් ඒකයි හැම බෝසතාණන් වහන්සේ නමක්ම බෝධි මණ්ඩලයේ ළඟට වඩින්නේ. ඒ සමාධීන්ට සමවදින වේගය දරන්න පුළුවන් තැනක් මේ මහ පෘථුවියේ තියෙනවා නම් ඒ ඔය බෝධි මණ්ඩලයේ ළඟ විතරමයි. ඒන් සුදුසුම තැනයි වජ්‍රාසනයේ පහළ වෙන්නේ. ජය ශ්‍රී මහ බෝධිරාජයන් වහන්සේට පිටුපාලා වැඩ ඉන්නේ මේ වජ්‍රාසනයේ මත. ඒකට කරුණු අපේ බුදුරජාණන් වහන්සේ තව තැනක පැහැදිලි කළා. සවැත් නුවර ආනන්ද අග්‍ර උපස්ථායකයන් වහන්සේගේ මූලිකත්වයෙන් බෝධින් වහන්සේ නමක් රෝපණය කළා. ජේතවනාරාමයේ. අදත් අපි කතා කරනවා ආනන්ද බෝධිය කියලා. බෝධින් වහන්සේ රෝපණය කරනකොටම ආශ්චර්යමත් කරුණු කීපයක් සිද්ධ වුණා. එයින් ප්‍රීතියටපත් වෙච්ච ආනන්ද ස්වාමින් වහන්සේ බුදුරජාණන් වහන්සේට ආරාධනාවක් කළා. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ එදා ගයාවේ බෝධි මූලයේ ළඟ යම්සේ භාග්‍යතුන් වහන්සේ වැඩ හිටියද ස්වාමීනි ආන් ඒ විදිහටම මේ බෝධින් වහන්සේ ළඟත් අපිට අනුකම්පාවෙන් වැඩ ඉඳලා බෝධින් වහන්සේ තවත් පූජනීය වස්තුවක් කරන්න කියලා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ පැහැදිලි කළ ආනන්ද යම් දවසක ගයාවේ බෝධින් වහන්සේ මුල වැඩ හිටියද ඒ විදිහට ආයේ මේ ලෝකෙ කිසි තැනක වැඩ ඉන්න බෑ කියලා. එතන විතරයි එහෙම වැඩ ඉන්න පුළුවන් කියලා. ඒ කාරණාවිනුත් මේ කරුණ කියනවා. එහෙනම් මහ පොළොවේ නාභිය. එතන තමයි වජ්‍රාසනයේ පහළ වෙන්නේ. මේ ආසනයේ මත දවස් 7ක් එක දිගට වැඩ ඉන්නවා. පින්නතුනි මේ ආසනයේ උඩ වාඩි වෙන්න කොයි තරම්නම් සංසාරේ දුක් විඳද. බණපද දෙකක් අහලා රහත් වෙන්න පුළුවන්කම තිබිච්ච සුමේද තාපසතුමා ඒක අවස්ථාව මගහැරලා මහා කල්ප අසංඛ්‍ය 4කුත් ලක්ෂ 1ක් මේ සංසාරේ අපායේ තිරිසන් ලෝකේ පවා ගමන් කරමින් අනන්ත දුක් විඳමින් පාරමිතා පිරුවේ ඔබත් මමත් සංසාරයෙන් එතර කරන්න ඕන නිසා. එහෙනම් තව විදිහකට කිව්වොත් ඒ පාරමිතා පුරන්නේ මේ වජ්‍රාසනයේ මත ඉඳ ගන්න. තවත් විදිහකට කිව්වොත් ඒ ලෞතුරා බුදු වෙන්නේ. ලෞතුරා බුදු වෙන්නේ මේ වජ්‍රාසනයේ මතම තමයි. එහෙනම් මේ ආසනයේ මත වැඩ ඉන්න විඳලා තියෙන දුක්ඛන්දරාව මේ ලෝකේ කාටවත් වචන වලින් නම් කියන්න බෑ. එහෙනම් ඒ ආසනයේ මතින් නැගිටින්නේ නැතුවම මහබෝසතාණන් වහන්සේ ලෞතුරා බුද්ධත්වයේ ලැබලා මෙනෙහි කරනවා මම මෙතෙන්ට එන්න කොයිතරම් සසර දුක් විඳලාද. ප්‍රීතියෙන් ප්‍රීතියටපත් වෙන උන්වහන්සේ ඒ බලාපොරොත්තු මුදුන්පත් වීම නිසා. ඒ හින්දා දින 7ක් ඒ වජ්‍රාසනයේ මත වැඩ ඉන්නවා. පදුමුත්තර භාග්‍යතුන් වහන්සේ අබිනිෂ්ක්‍රමණය කරලා එක දවසින් ලෞතුරා බුදු බව ලැබලා වජ්‍රාසනයේ මත දින 7ක් වැඩ ඉඳලා වජ්‍රාසනයේ මතින් නැගිටලා මේ මහ පෘථුවියට සිරිපා ධාතුව තියන්නයි ලෑස්තියි. බෝධිසත්වයන් හැටියට මහ පොළොව ස්පර්ශ කළා. නමුත් ලෞතුරා බුදු වෙලා තාම මහ පොළොව ස්පර්ශ කළේ නැහැ.
සිරිපා ධාතුව දිගු කරනවත් එක්කම මහ පොළොවට විශාල නෙළුම් මලක් පිපෙනවා. සඳහන් කරනවා මල කොච්චර විශාලද ඒ මලේ ප්‍රධාන පෙත්තක් රියන් 90ක් දිගයි කියලා. මලේ රේණුවක් එහෙම නැත්නම් කේසරයක් රියන් 30ක් දිගයි කියලා. මලේ මැද කොටස රියන් 12යි භාග්‍යතුන් වහන්සේගේ ශ්‍රීපාදය රියන් 11යි කියලා සඳහන් කරන්නේ. එදා වජ්‍රාසනයෙන් බහිනකොට යම් නෙළුම් මලක් සිරිපතුල පිළිගත්තද පිරිනිවන් පා වදාරන්න පනවපු පරිනිර්වාණ මංචකයේ වාඩි වෙලා සිරිපතුල පිරිනිවන් මංචකයේ මතට ගන්නතුරු ඒ සිරිපතුල් පිළිගන්න හැම තැනම නෙළුම් පිපුණා. ඒ සංසාරේ අප්‍රමාණ මල් පූජාවක් කරලා කරපු ප්‍රාර්ථනාවන්ගේ ප්‍රතිඵල. මේ වාගේ කරුණ වල වෙනස්කම් තියෙනවා. බුදුවරුන්ගේ වෙනස්කම්. අපේ බුදුරජාණන් වහන්සේගේ සිරිපාදයේ පිළිගන්නත් නෙළුම් මල් පිපුණා. ඒ අපි කතා කළේ අර බෝධිසත්ව අවදියේ නෙමෙයි. අප්‍රමාණ බුද්ධ ලීලාවෙන් යම් ගමනක් වඩිනව නම් එදාට භාග්‍යතුන් වහන්සේගේ ගමන හරි අසිරිමත්. ආන්ගේ අප්‍රමාණ බුද්ධ ලීලාව විහිදවනවා කියලා සඳහන් කරන්නේ. හැමදාම බුදුරජාණන් වහන්සේ බුද්ධ ලීලාවෙන්ම වඩින්නේ. සඳහන් කරනවා අඟුලිමාලයන් වහන්සේ හොයන්න යනකොට තමන් වහන්සේගේ ශරීරයෙන් නික්මෙන බුදුරැස් සිවුර ඇතුලේ හංගගත්තා කියලා. එතකොට කවුරුවත් අඳුරන්නේ නැහැ මේ යන්නේ බුදුරජාණන් වහන්සේ කියලා. පුක්කුසාති රජුරෝ හොයන්න යනකොට තමන් භාග්‍යතුන් වහන්සේ බව දැනගන්න ඉඩ තිබ්බේ නැහැ. ඒකනි පුක්කුසාති රජුරෝ දැන් මහාන වෙලා ඇවැත්නි කියා බුදුරජාණන් වහන්සේ කතා කළේ. පාන්දර ජාම වෙනකොටනේ තමන්ටම වැටහුනේ මම හොයාගෙන යන මේ ලෞතුරා බුදුරජාණන් වහන්සේද ඊයේ රාත්‍රියේ මගෙත් එක්ක මේ කුඹල් හලේ පහන් කළේ කියලා. පස්සේ දැනගන්න. වෙන දැනගන්න විශේෂයක් පෙන්වුවේ නැහැ. ආන් එහෙම වඩින වෙලාවට තමන් වහන්සේගේ බුද්ධ ලීලාවෙන් වඩින්නේ නැහැ. නමුත් සමහර වෙලාවට අපරිමිත බුද්ධ ලීලාවෙන් වැඩම කරනවා. ආන්ගේ වැඩම කරන වෙලාවටත් සිරිපා ධාතුව පිළිගන්න නෙළුම් පිපෙනවා. ඒක හැම බුදුරජාණන් වහන්සේ නමකට සාධාරණයි. සමහර බුදුරජාණන් වහන්සේලාගේ ඇතැම් පින්කමක් සුවිශේෂී වෙච්ච නිසා විශේෂයෙන් විපාක දෙනවා. අනික් බුදුරජාණන් වහන්සේලාට අදිෂ්ඨාන කරන්න ඕනේ. අදිෂ්ඨාන කරලා වඩිනකොට හැම පියවරකටම නෙළුම් පිපෙනවා. මහ පොළොව සුද්ධ වෙලා තියෙනවා. උස් තැන් මිටි වෙලා මිටි තැන් ඉස්සිලා පොළවේ වලවල් සම්පූර්ණ ගොඩ වෙලා තියෙනවා. සුළඟට අධිපති දෙවියෝ පාර පුරා හමාගෙන ගිහිල්ලා කොළරොඩු අයින් කරනවා. වලාහක දෙවියෝ පිණි වැස්සක් වස්සවලා පාර සිසිල් කරලා දෙපැත්තේ තන මත පිනිදියේ හෙලලා බොහොම නැවුම් බවක් දක්වනවා. වලාහක දෙවිවරු භාග්‍යතුන් වහන්සේගේ ශරීරයට දැඩි හිරු රැස් වැටෙන්න දෙන්නේ නැතුව වඩින පැත්තට වලාකුළු වලින් වියම් බඳිනවා. සුළඟට අධිපති දෙවියෝ නැවත වතාවක් පාර දෙපස තියෙන ගස්වල තියෙන මල් පෙති සුළඟින් ඔසවලා ගෙනල්ලා මාර්ගයේ පුරාම වනලා තනිකර මල් පාවඩයක් හදනවා. මේ බුද්ධ ලීලාව අදිෂ්ඨාන කරලා වඩිනකොට තියෙන අසිරිය. එතකොට අපි මේ බුදුරජාණන් වහන්සේලා ගැන කතා කරනකොට එක එක වෙනස්කම් තමයි මේ සාකච්ඡා කළේ. අපිට අද ධර්ම දේශනාවට තියෙන කාලය නිමා වෙලා නිසා මරණ සතිය පිළිබඳව සාකච්ඡා කිරීමෙන් කරන ධර්ම දේශනාව මේ විදිහට අපි නිමා කරමු. ඊළඟ ධර්ම දේශනාවේදී ඊළඟ කාරණා තව ටිකක් සාකච්ඡා කරන්න ඉඩ තියෙනවා.